හායි හායි කොහොමද? අද අපේ කෙවින් බබාගේ 13 වෙනි උපන්දිනය 2026 7/23. ඉතින් එයාගේ 13 වෙනි උපන්දිනය වෙනුවෙන් මම එයාට හදපු ලස්සනම ලස්සන කේක් එක තමයි මෙන්න මේක. හරිම ලස්සනයි. මේ විදියට ලස්සනට හැදුවා, ලස්සන කලර් තීම් එකක් එක්ක. එයා ආස ටොයිස් එකක් එහෙම තියලා මේ විදියට තමයි මම හැදුවේ. ඉතින් දැන් එයාලා ටිකක් ලොකු වෙනකොට ආස වෙන දේවල් තියෙනවනේ. ඉතින් මං ඒ විදියට තමයි මේක හැදුවේ. හරිම ලස්සනයි. ඉතින් මං මගේ කෙවින් බබාට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. නිදුක් නිරෝගීව සතුටින් ඉන්න ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම හොඳට ඉගෙන ගෙනලා හොඳම හොඳ කෙනෙක් වෙන්න කියලා තමයි මං හැමදාම ප්‍රාර්ථනා කරන්නේ. මෙන්න මේක තමයි මගේ කෙවින් බබාට මං හදපු කේක් එක. ඉතින් හැමදාම මට මේක මතකයක් වෙන්න මගේ මතක පිටුවට එකතු කරගන්න තමයි මං මේක මගේ YouTube එකට මම දාලා තියන්නේ. ඉතින් හැමදාම මතකයක් විදියට මට මේක තියේවි. Happy birthday මගේ මැණික, සතුටින් ඉන්න හැමදාම හොඳට ඉගෙන ගන්න.